හායි හායි, ආයුබෝවන්, සුබ දවසක් වේවා මගේ ආදරණීය යාළුවෝ සියලුම දෙනාට. ඉතින් විශේෂ පණිවිඩයක් ඔයාලට දැනුම් දෙන්න තමයි මේ වීඩියෝ ක්ලිප් එක අප්ලෝඩ් කරන්නේ. අපේ සාන් සහෝදරයා, ලලන්ත සහෝදරයා ඇතුළු අපේ ආදරණීය යාළුවෝ කට්ටියක් එකතු වෙලා කරන My Love Facebook page එක හරහා විශාල කර්තව්‍යයක් කරනවා ළඟදිම ලංකාවේ. ඒ තමා My Love Live in Concert. ඉතින් අපේ දැයේ නංගිලා මල්ලිලාට විශේෂ අවස්ථාවක් මේක. වයස අවුරුදු 18ට අඩු ගායන හැකියාව, නර්තන හැකියාව, චිත්‍ර ඇඳීමේ හැකියාව තියෙන සියලුම නංගිලා මල්ලිලාට මේකට සහභාගී වෙන්න පුළුවන්. ජූනි මස දෙවනිදා අවසන් වෙනවා ඉල්ලුම් පත්‍ර බාර ගන්න අවසාන දවස. ඉතින් වයස අවුරුදු 18ට අඩු දක්ෂතාවයන් තියෙන අපේ ආදරණීය නංගිලා මල්ලිලා ඉන්නවා නම් My Love page එක හරහා සාන් සහෝදරයා, ලලන්ත සහෝදරයා සම්බන්ධ කරගෙන ඉල්ලුම් පත්‍රයක් අරගෙන බාර දෙන්න. ලංකාවේ සියලුම ප්‍රදේශ වලට මේක වළංගු වෙනවා. ඉතින් සහභාගී වෙන්නේ කම්පිටිෂන් එකට My Love Live in Concert නුවරදි තමා මේ දේ සිද්ධ වෙන්නේ. ඉතින් ජූලි 25 වෙනිදා තමා මේ තරඟය පටන් ගන්නෙ. මමත් සහභාගී වෙනවා තරඟයේ මුල් වටේට මමත් සහභාගී වෙනවා අපේ නංගිලා මල්ලිලත් එක්ක. ඉතින් එකතු වෙන්න My Love Live in Concert එකත් එක්ක ඉතා සුන්දර වැඩක්, ලස්සන වැඩක් නුවරදි තමයි මේ වැඩේ වෙන්නේ. නර්තන හැකියාව, ගායන හැකියාව, චිත්‍ර ඇඳීමේ හැකියාව තියෙන අපේ ආදරණීය නංගිලා මල්ලිලා වෙනුවෙන් මේක සංවිධානය කරලා තියෙන්නේ. මම හිතන්නේ Facebook ජාලය හරහා කරන පළවෙනිම වැඩේ මේක. පළවෙනිම කොන්සර්ට් එකක්. ඉතින් වැඩේ ලස්සනට එනවා. අය My Love page එක හරහාත් YouTube හරහාත් සජීවීව මේ හැම තරඟයක්ම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් නැවත පාරක් කියන්නේ අපේ නංගිලා මල්ලිලා වෙනුවෙන් සහභාගී වෙන්න My Love Live in Concert competition එකට. ඒ වගේම එකතු වෙන්න My Love page එකත් එක්ක. ඉතින් ලස්සන වැඩක් ඔයාලා වෙනුවෙන්. සියලුම දෙනාටම ජයෙන් ජයම වේවා. මම මංජුල ලක්මාල්. ආයුබෝවන්.